සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම YTech YouTube channel එකට. ඔන්න ඉතින් අද අරන් ආවා කවුරුත් වැඩිය දන්නේ නැති ලොකු ගාණක් හොයන්න පුළුවන් සුපිරි ගේම් එකක්. ඉතින් මේ තරම් විනින් චාන්ස් තියෙන ගේම් එකක් මං හිතන්නේ තවත් තියෙනවා කියලා. දිගට වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා 888 star account එක තාම හදලා නැත්තම් මං මේ දාන වීඩියෝ එකට ගිහින් අනිවාර්යයෙන් 888 star account එක හදාගන්න. ඒ වගේම මතක් කරනවා YTech YouTube channel එක subscribe කරලා නැත්තම් අනිවාර්යයෙන් subscribe කරන්න කියලා. අපි එහෙනම් ගිහින් බලමු වීඩියෝ එකට. ඉතින් මම මේ විදිහට ඕපන් කරගන්නවා 888 star site එක. ඉතින් මේ විදිහට ඉන්ටර්ෆේස් එක තමයි ඉස්සෙල්ලාම ඔයාලට පෙන්නන්නේ. ඉතින් අපි සුපුරුදු විදිහට දකුණු පැත්තේ ඉහළ කෙළවරේ තියෙන games කියන අයිකන් එකට යනවා. ඒකට ගියාම ඔයාලට පේනවා ඇති පහළින් ගේම්ස් ගොඩක් පෙන්නනවා. ඒකේ ඔයාලා climb to victory කියන එකට යන්න. මගේ නම් ගේම් එක ඉස්සරහටම පොප් අප් වෙලා පෙන්නනවා. ඔයාලගේ එහෙම පෙන්නන්නේ නැත්තම් මෙතන all කියන එක ටච් කරලා ඔයාලා ඇතුළට යන්න. එතකොට පහළට ස්ක්‍රෝල් කරනකොට ඔයාලට gem mines කියලා මෙන්න මේ වගේ අයිකන් එකක් තියෙන ගේම් එකක් හම්බෙයි. ඒක ටච් කරලා මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් මේ විදිහට තමයි ගේම් එකේ ඉන්ටර්ෆේස් එක පෙන්නන්නේ. ඔයාලට පේනවා ඇති කළු පාට කොටු 25ක් තියෙනවා මේකේ. මේ කොටු අස්සේ හැංගිලා තියෙන්නේ මැණික් සහ බෝම්බ. අපිට තියෙන්නේ බෝම්බ වලින් බේරලා මැණික් ටික තෝරන්න. එතකොට අපි දාන මුදල අපිට වැඩි කරලා ගන්න පුළුවන්. ඉතින් මෙතන බෝම්බ එක අයිකන් එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. අපිට පුළුවන් ඒකෙන් මේකේ තියෙන බෝම්බ ගාන අඩු වැඩි කරගන්න. බෝම්බ වැඩි වෙන තරමට අපට හම්බෙන ගාන වැඩි. නමුත් රිස්ක් එකත් වැඩි. එතකොට ඔයාලට පේනවා ඇති බෝම්බ ගාන වැඩි කරනකොට පළවෙනි සෙල් එකේම ගුණ වෙන ගාන වැඩි වෙනවා. මෙතනදී ඔයාලා බෝම්බ ලොකු ප්‍රමාණයක් සිලෙක්ට් කරගන්න එපා. මොකද එතකොට පරදින්න තියෙන චාන්ස් එක වැඩි. මං ඔයාලට රෙකමන්ඩ් කරන්නේ බෝම්බ 7ක් 10ක් අතර ප්‍රමාණයක් දාගන්න කියලා. එතකොට ඔයාලට ගුණ වෙන ගාන ෂේප් සහ තියෙන රිස්ක් එක අඩුයි. ඉතින් මම මේ විදිහට බෝම්බ 7ක් දාලා රුපියල් 100කින් ඉස්සෙල්ලාම ප්ලේ කරනවා. බලමු සිලෙක්ට් කරලා. ඔයාලට පේනවා ඇති හරිම ලේසියෙන් මම රුපියල් 270ක් වින් කරලා රුපියල් 100ක් දාලා. මම 405ක් වුණා. මං දැන් ඒක ගන්නවා. ඇත්තටම මේක හරිම ලේසි ගේම් එකක්. මං දැන් රුපියල් 1000ක් දාලා සෙල්ලම් කරන්න 100න් සෙල්ලම් කරලා මදි. මේ තෝරන්න. ඔයාලට පේනවා ඇති රුපියල් 1000ක් දාලා ලේසියෙන්ම රුපියල් 2760ක් මං වින් කරා. තව 1000ක් දාලා බලමු. ඔන්න මම මේ විදිහට සිලෙක්ට් කරනවා. ඔයාලට පේනවා ඇති මම සෙල් හතරක් සිලෙක්ට් කරලා රුපියල් 1000කින් රුපියල් 4000ක් තප්පර ගානකින් හෙව්වා. අපි තව 1000ක් දාලා බලමු. මේ විදිහට ටච් කරනවා. ඔන්න ඒ පාර නම් බෝම්බ එකට ටච් වුණා. ඔයාලට පේනවා ඇති බෝම්බ එකට ටච් වුණාම ඒ 1000 අපිට නැති වෙනවා. නමුත් බෝම්බ හතක් තිබ්බට මැණික් 18ක් තියෙනවා. ඒ නිසා අපිට දිනන්න තියෙන චාන්ස් එක වැඩි. කොච්චර පෙරදුනත් අපි දිනනවා. ඒ නිසා මේක බය නැතුව විශ්වාසයෙන් ප්ලේ කරන්න. මම මේ විදිහට ටච් කරන්න. තව එකක් ගිහින් බලමු. ඔයාලට පේනවා ඇති රුපියල් 1000ක් දාලා මම රුපියල් 6000ක් වින් කරලා තියෙනවා. හරිම ලේසි මේ ගේම් එක. දිනනවා නම් මේවා තමයි ගේම්ස්. අනිවාර්යයෙන්ම ඔයාලා සෙල්ලම් කරලා බලන්න. ඉතින් මම වීඩියෝ එක දිගට අරන් යන්නේ නෑ. මොකද එකම දේ තමයි වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලොත් මේ ගේම් එක try කරලා බලන්න. මතක් කරලා YTech channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.